මේ මුළු යායම මගේ, අපේ පරම්පරාවේ. උඹලා කැමති තැනක් අප්පත් කරගනින්න. මේ කන්දේ අයිය වෙන්නේ. ඉඩමක් අරගෙන ගෙයක් හදාගෙන පවුලක් පන්සලක් වෙලා දරුවෙක් මල්ලෙක් හදාගෙන සතුටින් කාලා බීලා ඉඳලා මැරිලා පලයල්ලා. අයියන්ඩි හැබැයි මේ භූමියෙන් පිට යන්න බෑ. අයියන්ඩි වයසයි ඔය කන් ඇහෙන්නෙත් නෑනේ. ඔව්. මේ ගමේ මුලාදෑනියා. ආ අයියන්ඩි අපි ඇවිල්ලා ඇත නැත්තම් සවුම තමයි ටීවී එකෙන්. හරියට හරි. දන්නවද ටීවී බලනවද? අහලා තියෙනවා. Facebook ඉන්නව නේද? ඔව්නේ. මං දැක්ක මේ කන්දේ අයියා රොක්ස් කියලා තිබ්බා. අනිවාර්ය. මේ ගන්නකො මයික් එක අතට. ඒ මම තමයි. හරි. අපිට කියන්න මේ කන්ද ගැන පොඩි විස්තරයක් දෙන්නකෝ. අපි කැමති දැන්. ඇවිල්ලා මහ එළිය තැන්නේ දැකුම් කළු නිම්නය කියලා තමයි හඳුන්වන්නේ අපේ පැරැන්නෝ. ආ. ඉතින් මේවා දැන් ඇත්තටම මහත්තයෝ වැඩක් නෑ. නිකන් වියකිලා යනවා. එයාලා කැමති තැනක් අත්පත් කරගන්න. සීමා මායිම් ලකුණු කරගන්න. කිසි ප්‍රශ්නයක් නෑ. වෙන්දේසි කරන්න බෑ අපේ අයියා. වෙන්දේසි කරන්න නෑ. ඇට තලාගෙන යන්න වෙන්නේ. ආ.